හැමෝටම සුබ දවසක්. ඔයාලා මේ එකතු වෙලා තින්නේ Python MCQ 26 ඉඳන් MCQ 30 වෙනකන් ඩිස්කෂන් එක බලන්න. හැමෝම වීඩියෝ එක බලන්න කලින් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන PDF එක ඩවුන්ලෝඩ් කරගෙන කරන්න. හරි එහෙනම් අපි බලමු. එතකොට මෙතන තියෙනවා වරහන් ඇතුලේ A = B = C කියලා ඊට පස්සේ 2,3.5 මේ විදිහට තියෙනවා. ඊට පස්සේ එයක් ගෙවීමෙන් පසු පහත් සඳහන් කුමන ප්‍රකාශය සාවද්‍ය වන්නේද? වැරදි වන්නේද කියලා තමයි අහන්නේ. හරි. එතකොට හරි එතකොට මේකේ තියෙන සාවද්‍ය කියලා මේක මේ ටයිපින් මිස්ටේක් එකක්. මේක නිර්වද්‍ය කියලා හදාගන්න. ඒ කියන්නේ නිවැරදි වන්නේ කියන එක කියලා හදාගන්න. එතකොට මේකේ තියෙන ABC යන විචල්්‍ය නාම තුන සඳහාම එකම අගයක් පවරා ගනි. හරි. එහෙම එකම අගයක් පවරා ගන්න කලින් අපි බලන්නකො. ඊට කලින් ඔයාලට බලන්න මෙතන A ට 2 තියෙනවා, B ට 3.5 තියෙනවා, C ට 2 ධන 3.5 තියෙනවා. හරිනේ. 2 ධන 3.5 තියෙනවා. එතන 2 ධන 3.5 තියෙනවා. ඊට පස්සේ ICD දෙනවා. ඒතර ICD වලට ගන්න නැහැ. ඒතර මේක පැක් වෙලා නැහැ. මේ අන්පැක් එකක්. එතකොට ඒක නිසා මේක අනිවාර්යයෙන්ම error එක එනවා. ඒ වගේම මෙතන මේ වරහන් භාවිතා කරලා තියෙනවා. මේ වරහන් භාවිතා කරන්නත් බෑ මෙතන එහෙම. එතකොට ඒකත් වැරදි. ඊට පස්සේ මෙතන ප්‍රමාණය වදින මේක පැක් වෙලා නැහැ. ඒ කියන්නේ මේ ICT කියන එක ආදේශ කරන variable එකක් නැහැ. එතකොට මේක අනිවාර්යයෙන්ම error එකක් එන්නේ. හරි. එතකොට ABC යන විචල්්‍ය නාම තුන සඳහාම එකම අගයක් පවරා ගනි. නෑනේ. මෙතන කොහොමද පවර ගන්න නැහැ. පවර ගත්තාම මෙතන තියෙන ඉන්ටිජර් මෙතන ෆ්ලෝට්. එතකොට මේක වැරදි. ඊට පස්සේ ABC යන විචල්්‍ය නාම තුනම එකම දත්ත ස්වරූපයෙන් යුක්ත වේ. වැරදි. මේක ස්ට්‍රින්ග්. මේක ඉන්ටිජර්, මේක ෆ්ලෝට්, මේක ලිස්ට්, මේක ස්ට්‍රින්ග්. ඒතර එකක් වැරදි. ABC යන විචල්්‍ය නාම තුනම ටපල් යන දත්ත ස්වරූපයෙන් යුක්ත වේ. දත්ත ටපල් නෙමෙයි මේ ඔක්කොම මේ එක එක මේ ඉන්ටිජර් ෆ්ලෝට් ඒ විදිහට තියෙන. ඒතර මේකත් වැරදි. ඊට පස්සේ ABC යන විචල්්‍ය නාම තුන සඳහාම එකම ඩෙන්ටිටි එකක් වගේ. ඒතර ඒකත් වැරදි වල දන්නවා. කාරක දෝෂයක් දැర్శණය කරයි. ඒතර ඒක හරි. මම ඔයාලට Python කෝඩ් එක රන් කරලා පෙන්නන්නම්. දැක්කනේ. ඒතර මෙතන මේ සමාන ලකුණු භාවිතා කරලා තියෙනවා වරහන් ඇතුලේ. ඒතර ඒක error එකක්. ඒ නිසා කාරක දෝෂයක් දැర్శණය කරයි. හරි. ඒතර 27. ඒතර 26 උත්තරේ 5. පාසඳන් Python පාසඳන් කුමන Python ප්‍රකාශන වළංගු වේද? හරි. ABC අමල් 10. ඒතර මෙතන තියෙනවා AK ABC අමල් 10. එතකොට C කියන එකට අපි මේක රන් කරලා බලුවානේ. මම ආයෙත් රන් කරලා බලන්න. මම මෙතන දාලා බලන්න 1 2 දැන් මේක C කියන එකට නෑ. මේ මෙතන කියන්නේ need more than 2 values to unpack. එතන මේකට මේක කියන්නේ මේ C ට අගයක් නෑ. ඒතර මොන බලන්න අපි C ට අගයක් දැම්මම Python කෝඩ් එක error එකක් නැහැ. ඒතර මේක වැරදි. ඊට පස්සේ A, B හරි. B මේ string B එක A ට ආදේශ වෙනවා. string A එක B ට ආදේශ වෙනවා. ඒතර මේක හරි. ඊට C සමානයි false. hash logical expression. එතකොට මෙතන C සමානයි false කියලා භාවිතා කරලා තියෙන්නේ. අපි මේක බලමු. මම ඔයාලට කෝඩ් කරලා පෙන්නන්නම්. C සමානයි false. මෙතන C කියලා ගහුවම false එනවා. එතකොට ඒක හරි. හරි. ඊට පස්සේ D කියන එකේ false not logical expression. අතර මේ අපි දන්නවා Python වල කමෙන්ට් එකක් සඳහා භාවිත කරන්න hash සලකුණු නැත්නම් කොටු සලකුණුනේ. ඒතර මේතරින් එහා ලියන ඕන එක අපිට අදාළ නැහැ. C සමානයි false. ඒතර මේකත් string එකක් විදිහට ලියලා තියෙනවා. ඒතර මේකත් හරි.
එතකොට 27 D හරි. ඊපස්සේ A සමානයි B සමානයි C. එතකොට අපි මේක ඉස්සෙල්ලා එකේදී කතා කරා මෙතන 1,2 තියෙන්නේ. කියන්නේ මෙතන නිර්මාණය වෙන්නේ මෙතන මේ වරහන් නැමතු වුණාම මෙතන ටපල් එක හා සමානයි. ඒ කියන්නේ C ආදේශ වෙන්නේ මේ ටපල් එක, B ආදේශ වෙන්නේ මේ ටපල් එක, A ආදේශ වෙන්නේ මේ ටපල් එක. එතකොට මේකත් හරි. එතකොට ඔයාලට මෙතන ප්‍රශ්නයක් එන්නේ නැති මෙතන නෑනේ ඉන්වර්ටඩ් කමා කියලා. එතකොට මේක ප්‍රශ්නයක් වෙන්නේ නැත්තේ මේක ඔයාලට මම මෙතන පෙන්නන්න පුළුවන් වෙයිද දන්නේ නැහැ. ගොඩක් උඩ දන්නේ කීවර්ඩ් තිබ්බනේ. කීවර්ඩ් තුල තමයි මේ false කියන එක තියෙන්නේ. මෙතන හොයාගන්න අමාරු ගොඩක් උඩ ඇත්තේ. නැහැ. මෙතනත් නෑ පෙන්නන්නේ. එතකොට මේ false කියන එක අපි true false නේ. එතකොට true false හින්දා තමයි මෙතන භාවිතා කරන්න පුළුවන් උනේ. ඔයාලට පෙන්නන්නම්. එතකොට A සමානයි true කියලා අපිට ගන්න පුළුවන් variable එකකට. එතකොට කිසි ප්‍රශ්නයක් නැහැ අපිට true false භාවිතා කරන්න පුළුවන්. මට අතන පෙන්වන්න විදියක් නැහැ. operators වල ඇත්තේ ඒක පෙන්වන්න විදියක් නැහැ. හොයාගන්න වෙලා යනවා. එතකොට මේකේ B C D E තුනම හතරම හරි. එතකොට 24 උත්තරේ 3. හරියට 28ට යම්. Python ක්‍රමලේඛයකට අයත් පහත දැක්වෙන ප්‍රකාශ සලකා බලන්න. ඉහත දී ඇති ඒවා අතරින් කාරක රීති වලට අනුකූලව නිවැරදි Python ප්‍රකාශ වන්නේ. ඔයාලා එක්සෑම් එකේදී අනිවාර්යයෙන්ම මේ නිවැරදි, නිර්වද්‍ය, සාවද්‍ය ඒවා ගැන සැලකිලිමත් වෙන්න. මොකද අපරාධේ ළමයින්ගේ ගොඩක් ලකුණු අඩු වෙනවා මේකේ දේවල් ගැන සැලකිලිමත් නොවීම නිසා. ඔයාලා අනිවාර්යයෙන්ම දෙපාරක් කියන්න MCQ එකක් ගහන්න කලින්. නැත්නම් මේ මොන වීඩියෝ බැලුවත් මොනවා කරත් අපරාධේ එක්සෑම් එකට ගිහිල්ලා වැරදි දේවල් කරාම ඒකට ඒ විදිහට කරන්න. 28. එතන මේකෙන් නිවැරදි Python ප්‍රකාශ වන්නේ. හරි. එතකොට this is a Python comment. එතකොට මෙතනදී this is a Python comment කියලා දාලා තියෙනවා. මෙතන string එකකින් මෙතන inverted comma තියෙනවා. මෙතන dot එකකින් අවසන් කරලා තියෙනවා. නැවතීමේදී තෙන්. එතකොට මේකේ මේක නැවත අවසන් කරලා නැහැ. මෙහෙම කමා දාලා මේක මේ ප්‍රශ්නේ පොඩ්ඩක් අවුල්. මේක අවසන් කරලා නැහැ. ඒ වගේම මේක Python comment එකක් විදිහට සලකනවා නම් මේ Python comment ගැන වෙන්න ඕනි. Python comment එක විදිහට සලකුණා එක්ක hash සලකුණෙන් පටන් ගන්න ඕනි. ඒතර මේක වැරදි. ඒතර මේක මේ තේරුම් ගන්න අමාරුයි කාටත් මේ මොකද මම හිතන්නේ මේකේ මෙතන තියෙන එක මෙතන නැහැ. ඒක නිසා තමයි මේක වැරදෙන්නේ. ප්‍රශ්නේ මොකක් හරි අවුලක් තියෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා B hash this is a Python comment. ඒතර හරි hash සලකුණෙන් තමයි කොට සලකුණෙන් තමයි Python comment එකක් පටන් ගන්නෙ. මම පෙන්නන්නම් ඔයාලට. මේ සමාන true එක ඉස්සරහින් මම hash සලකුණු දාලා හරි. මේ තියෙන්නේ Python comment එකක්. මේක කිසිම බලපෑමක් නැහැ ගේටයට. අන්න run වුණා. හරි. එතකොට ඒකත් හරි. මේක හරි. මේක වැරදි. මේක මේ තේරුම් ගන්නත් බෑ මොකද්ද මේ කරලා තියෙන්නේ කියලා. හරි. this is a Python comment. නෑ මේ විදියට නෙමෙයි Python වල comment පාත ගන්න. මේ මට මතක විදියට මේ PHP වල භාවිතා කරන්නේ මේ විදියට. Python වල මේ විදිහට නෙමෙයි අපි පළවෙනි වීඩියෝ එකේ සාකච්ඡා කරා කමෙන්ට් එක දාන්නේ කොහොමද කියලා Python වල. එතකොට මේක වැරදි. ඊට පස්සේ මෙතන තියෙනවා sname, age සුරංග 25 hash name is a student's name. hash කියන කොට සලකුණ. එතකොට මෙතනදී මම කිව්වා මේක දැන් මෙතන මේ කොට සලකුණින් පටන් ගන්න මේක Python කේතයට අදාළ වන්නේ නැහැ. අපිට ඕන විදිහකට කමෙන්ට් එක දාන්න පුළුවන්. ඒක නිසා මේක අදාළ වෙන්නේ නැහැ. එතකොට මෙතන sname අපි මේ වගේ MCQ එකක් කතා කරා. එතකොට sname කියන එකට සුරංග කියන string එකත් age කියන එකට 25 ආදේශ වෙනවා. එතකොට මේක හරි. මම මේක රන් කරලා පෙන්නන්න නැත්තේ මම ඉස්සෙල්ලා
වීඩියෝ මේ ඉස්සෙල්ලා MCQ ටිකේ මෙහෙම එකක් තිබ්බා. හරි. ඊට පස්සේ කොටස් සලකුණ students name of s name සමානයි සුරංග. අපි දැනගන්න ඕනි දෙයක් තමයි මෙන්න මේ සලකුණ කොටස් සලකුණ. නැත්නම් Python වල කමෙන්ට් එකක් යොදන්න ගත්තම ගන්න සලකුණට පස්සේ මොනම දෙයක් හෝ ලිව්වත් කොහොමන දෙයක් ලිව්වත් ඒක කමෙන්ට් එකක් විදියට තමයි සලකන්නේ. එතකොට මම මේක ඔයාලට රන් කරලා පෙන්නන්න. හරි. student name සමානයි 10 කියලා දාමුකෝ. එතකොට මේ වගේ දේවල් ඕනි තැනක කොහොම භාවිතා කරත් මේකේ වැරද්දක් නැහැ. අපිට ඕන විදියකට භාවිතා කරන්න පුළුවන්. students name of s name students name of s name ඇත්තටම අපරාධ මේ වෙලාව මේ නමුත් ප්‍රශ්නයක් කාට හරි තිබ්බොත් කියලා තමයි මේ වගේ ඇත්තටම පොඩි මෙහෙම ඇත්තටම කවුරු කියා දෙන්නෙත් නැහැ. ඒ වුණාට මම මේ හැමෝටම තේරුම් ගන්න පුළුවන් විදියට හදන්නේ. හරි. ඒතර දැන් මේකේ කිසිම බලපෑමක් නැහැ. ඒ කියන්නේ එරර් එකක් නැහැ. අපිට ඕනි තැනක භාවිත කරන්න පුළුවන්. එතකොට ඒකත් හරි. එතකොට හරි B හරි D හරි E හරි. එතකොට උත්තරේ 28ට 3. හරිද 29. ඊට දත්ත අයත් වන Python දත්ත වර්ග අනුපිළිවෙලින්. හරි අපි දන්නවා ඉන්වර්ටඩ් කමාස් තියෙනවා නම් ඒක string එකක්. එතකොට පළවෙනි එක වෙන්න ඕනි. ඔයාලා මේ විදිහටම බලන්න විභාගයේදී. එතකොට දැන් මෙතන පළවෙනි එක string වෙනවා. එතකොට string ඔක්කොගෙම තියෙනවා. හරි. ඊට අපි දන්නවා කොටස් සලකුණු දෙක ඇතුලේ තියෙන list එකක්. එතකොට list එකක් නම් එතකොට දෙවෙනි එක අනිවාර්යෙන් list වෙන්න ඕනි. එතකොට එහෙම list තියෙන ඒවා තියෙන්නේ මේක විතරයි. එතකොට මේක තමයි අනිවාර්යෙන්ම අනුපිළිවෙලින්නේ. එතකොට මේක තමයි අනිවාර්යෙන් උත්තරේ වෙන්නේ. නමුත් ඔයාලා එක්සෑම් එකේදී ආයෙත් බලන්න. එතකොට මෙතන මේ රවුන්ඩ් වරහන් වලින් තියෙන්නේ ටපල් නේ. මෙහෙම වෙන් කරලා තියෙන්නේ. එතකොට ටපල් එකක තියෙන්නේ කියලා තියෙන ටපල් එක මේකේ. ඊට පස්සේ ඩික්ෂනරි වල තමයි මෙහෙම මේ විදිහට තියෙන්නේ. එතකොට 29ට උත්තරේ 2. ඊට පස්සේ 30. ඉහත ප්‍රකාශ අතරින් කුමන ප්‍රකාශය නිවැරදි වන්නේද? ඔයාලා විභාගයේදී මෙහෙම කරන්න පළවෙනියට මේ ABCD නෙමෙයි පළවෙනියට මේ ටික කියලා ඉහත ප්‍රකාශ අතරින් කුමන ප්‍රකාශය නිවැරදි වන්නේද? ඒතර නිවැරදි කියන යට ඉර ඇඳගෙන මේ ටික බලන්න. හරි ලිස්ට් එකක් එතකොට මේකෙදි ඒකින් අහනවා ලිස්ට් එකක් කමා මගින් වෙන් කරමින් මේ වගේ කොටු යන කොටු වරහන් වලින් වට වී අනුපිළිවෙලකට සකස් වී ඇති දත් වලින් සම්බන්ධිත විය හැකිය. ඔව් එහෙමනේ. ඒතර මේ තියෙන්නේ. මේ තියෙන ලිස්ට් එක මේ විදිහට තමයි තියෙන්නේ. ඒතර ඒක හරි. ඊට සෙට් එකක් කමා මගින් වෙන් කරමින් යන සංකලන වරහන් වලින් වට වී ඇති අපිළිවෙලකට සකස් වී ඇති දත් වලින් සමන්විත විය හැකිය. ඔව් එහෙම තමයි තියෙන්නේ. මම ඔයාලට පෙන්නන්නම්. එතකොට මේ තියෙන්නේ සෙට් එකක්. ඒ කියන්නේ දැන් මේකේ මේකේ සෑම විටම වෙලාවට මේක වෙනස් වෙනවා. දැන් මෙතන 57 ඉස්සරහා තියෙනවා. අය මේකේ 57 තියෙන බලන්න 20 තුල. ඒ කියන්නේ අපිළිවෙලකට නිර්මාණය වෙලා තියෙන්නේ. ඒක නිසා තමයි මෙහෙම කියන්නේ. එතකොට Bත් හරි. ලිස්ට් එකකට මෙන්ම සෙට් එකකටද අලුතින් නවදත්ත පසුව ඇතුළත් කළ හැකිය. හරි මම ඒක ඔයාලට පෙන්නන්නම්. ඒ කියන්නේ මේ data types නොත් ආකාර දෙකකට බෙදෙනවා. මොකද අපිට පසුව වෙනස් කරන්න පුළුවන් ඒවා තියෙනවා, වෙනස් කරන්න බැරි ඒවා තියෙනවා. ඒ කියන්නේ mutable සහ immutable. Python හි වස්තු ස්වරූපයකට අයත් වන්නේ අගයන් අයත් වස්තුන්ගේ අගයන් එම වස්තු නිර්මාණය කිරීමෙන් පසු ඕනෑම අවස්ථාවක වෙනස් කළ හැකි නම් mutable. ඒ කියන්නේ අපිට වෙනස් කරන්න පුළුවන් නම් mutable. ඒතකොට ඒකට අයත් වෙන්නේ dictionary
set සහ list. ඊට පස්සේ වස්තුන් නිර්මාණය කිරීමෙන් පසු ඒවායේ අගයන් වෙනස් කර නොහැකි නම් එම දත්ත immutable ගණයට යත්තේ. ඒ කියන්නේ number, string, tuple, flow test. එතකොට මෙතන අපිට ඕනෑම අවස්ථාවක වෙනස් කළ හැකියි. එතකොට set වෙනස් කරන්න පුළුවන් නේ. එතකොට C හරි. tuple එකක් මෙන්ම set එකකද අඩංගු දත්ත ඉවත් කළ නොහැකිය. නැහැනේ. අපි දැන් මෙතනදී කිව්වා නව දත්ත පසුව ඇතුළත් කර හැකිය. ඒ වගේම ඇතුළත් කරන්න පුළුවන් කියන්නේ set එක දත්ත ඉවත් කරන්න පුළුවන් අපිට. එතකොට ඒක වැරදි. එතකොට උත්තරේ වෙන්නේ A සහ B, A B C. එතකොට 30ට 1.